කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. ඉතින් පහුගිය දවසකදීත් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරා Elegance brand එකේ එන gel serum moisturizer product එක ගැන. ඉතින් ඔයගොල්ලෝ ගොඩාක් දෙනෙක් ඒ සම්බන්ධව ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් මේ සියලුම ප්‍රශ්න වලට පිළිතුරු සැපයන වීඩියෝ එකක් කරන්න තමයි අද බලාපොරොත්තු වෙන්නේ. මීටත් අමතරව මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මොකද ලක්ෂ ගාණක් වටින giveaway එකක් කරන්නයි මේ සූදානම් වෙන්නේ. විශේෂයෙන්ම ලක්ෂ ගාණක් වටින පිටරට සංචාරයක් දිනා ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. වාසනාවන්තයින් 5 දෙනෙක්ටම. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. Gel Serum Moisturizer එක කියන නිෂ්පාදනයේ කලින් වීඩියෝ එක ඔයා බලලා නැත්නම් මේ නිෂ්පාදනය ගැන දැනටමත් ඔයා කලින් දැනුවත් වෙලා නැත්නම් අපි ඉස්සෙල්ලා බලමු මොකක්ද මේ නිෂ්පාදනය කියලා. මේ නිෂ්පාදනය ඇවිල්ලා ඔයගොල්ලන්ට 9-in-1 product එකක් විදිහට තමයි හඳුන්වලා තියලා තියෙන්නේ. මේක gel serum moisturizer එකක් විදිහට තමයි හඳුන්වලා දෙන්නේ. ඉතින් මේක morning and night දේවේලේටම අපිට පාවිච්චි කරන්නට පුළුවන්. මීට අමතරව මේක අපිට moisturizer එකක් විදිහට, serum එකක් විදිහට, ඒත් එකම primer එකක් විදිහට අපේ makeup කරන්න කලින් primer එකක් විදිහට පාවිච්චි කරන්නට පුළුවන්. ඒත් එක්කම අපේ හිරු රශ්මියෙන් අපිව ආරක්ෂා කරන sunblock එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි මේ. ඉතින් මේ නිෂ්පාදනය ඇත්තටම කාන්තා පිරිමි කිසිම ભેදයක් නැතුව පාවිච්චි කරන්නට පුළුවන්. ඒ වගේම මේ නිෂ්පාදනය ගැන යමක් කතා කරොත් එහෙම මේ නිෂ්පාදනය වෙන්නේ එහෙම නැත්නම් ෆෝමියුලේට් වෙන්නේ USA වල තමයි ෆෝමියුලේට් වෙන්නේ. ඊට පස්සේ ඒ ප්‍රොඩක්ට් එක අපේ ලංකාවට ගෙනල්ලා ලංකාවේදී තමයි මේ පැකේජින් කාර්යය සිද්ධ වෙන්නේ. ඉතින් මම කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට පෙන්නපු පැකේජින් එක නෙවෙයි. ඒගොල්ලෝ දැන් පැකේජින් එක අලුත් කරලා තියෙනවා. හරිම ලස්සන හුරු බූටි මෙන්න මේ වගේ බොටල් පැකේජින් එකකින් තමයි එන්නේ. ගොඩක් අපිට දැන් පාවිච්චි ඉතාමත්ම පහසුයි. කලින් ආවේ ටබ් එකක වගේ පැකේජින් එකක් ආවේ. ඇත්තටම මේක පාවිච්චි කරන්න ටිකක් අමාරුයි. අපිට අර පිපෙට්ටුවක් වගේ දෙයක් අවශ්‍ය වුණා. ඒකෙන් ඒ සීරම් එක ලබා ගන්න. හැබැයි දැන් මේ බොටල් version එකෙන් ඇවිල්ලා තියෙන එක ඉතාමත්ම අපිට පහසුයි පාවිච්චි කරන්න. අපිට බෑග් එකක හෑන්ඩ් බෑග් එකක උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව දාගෙන යන්න පුළුවන්. විශේෂයෙන්ම ඔෆිස් යනකොට උනත් මේ නිෂ්පාදනය අපිට දැන් ඔන්න ගෙනියන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් Elegance Gel Serum Moisturizer ගැන කතා කරනකොට මෙහි තත්වයන් ගැන කතා කරනකොට මේක GMP certified product එකක් වගේම මේක dermatologically tested product එකක් විදිහට තමයි අපිට හඳුන්වලා දෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මේ අපේ මුළු ශරීරයටම පාවිච්චි කරන්න පුළුවන් එක product එකක් නැද්ද හැමතැනටම එක එක දේවල් පාවිච්චි කරන්න නැතුව කියලා. ඉතින් ඇත්තටම මේ Elegance Gel Serum Moisturizer එක ඔයාට මුහුණේ පමණක් නෙවෙයි ඔයාගේ මුළු ශරීරයම උනත් ආලේප කරන්නට පුළුවන්. ඔයාට ගොඩක් clear skin එකක් එහෙමත් මේකම ගොඩක් හයිපර් පිග්මන්ටේෂන් තත්ත්වයන් තියෙනවා නම් මෙන්න මේ දේවල් සුවපත් කරගන්නට පුළුවන්. ඒතකම බොඩි ඇක්නි වගේ තත්ත්වයන් තියෙනවා නම් මේ සඳහාත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතාමත්ම හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒ විතරක්ම නෙවෙයි ඕන ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්නේ මුළු ඇඟම ඔයාලට එක වර්ණයකට ගන්න ඕනේ කියන එකට. ඉතින් මේ සඳහාත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් තමයි මේ Elegance Gel Serum Moisturizer එක. 60000කට ආසන්න පිරිසක් මේ වෙනකොට Elegance ආයතනයත් එක්ක අත්වැල් බැඳගෙන මේ නිෂ්පාදනය පාවිච්චි කරනවා. ඉතින් ඒ අතුරෙන් ඉතාමත්ම පොඩි රිවිව්ස් ප්‍රමාණයක් මං හිතුවා ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න ඕනේ කියලා. මොකද අනිවාර්යයෙන්ම මේ නිෂ්පාදනය අලුතෙන් පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් අනිවාර්යයෙන්ම ඒ විශ්වාසය දිනා ගන්න මේ වීඩියෝ එක විතරක් බලලා මදි ගොඩක් වෙලාවල් වලට පාවිච්චි කරපු තව කෙනෙක්ගේ රිවිව් එකක් ලබා ගන්නට බොහොමත්ම කැමති වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ රිවිව්ස් ටික ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් කලින් වීඩියෝ එක කරපු වෙලාවේදී කිහිප දෙනෙක් ප්‍රශ්න කිහිපයක් අහලා තිබ්බා. ඉතින් මං හිතුවා මේ වීඩියෝ එකේදී ඒ ප්‍රශ්න වලටත් පිළිතුරු දෙන්න ඕනේ කියලා. ඉතින් මූලික වශයෙන්ම අහලා තිබ්බා මේක පිරිමි කට්ටියට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. ඉතින් මං කලින් කිව්වා වගේ මේක කාන්තා පිරිමි ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ දේ ඇවිල්ලා මේක මේ මොන වගේ වයසක කට්ටියට පාවිච්චි කරන්න පුළුවන්ද? ගොඩාක් වෙලාවට අහලා තිබ්බා ටීනේජර්ස්ලට වගේ පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මේකේ බ්ලීචින් කන්ටෙන්ට් එකක් නැති නිසා මේක ඕනම වයසක කෙනෙක්ට පාවිච්චි කරන්නට පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් එක්කම අහලා තිබිච්ච තව ප්‍රශ්නයක් තමයි මේ Elegance Gel Serum Moisturizer එක බිකිනි ඒරියාස් වගේ ඉතාමත්ම සංවේදී ප්‍රදේශයන් වලට ආලේප කරන්නට පුළුවන්ද කියලා. ඔව් ඇත්තටම මේක බිකිනි ඒරියා එකේ වගේ පාවිච්චි කරන්නට පුළුවන් නිෂ්පාදනයක්. එහෙම කිසිම harsh chemicals එහෙම තියෙන නිෂ්පාදනයක් නෙමෙයි.
ඒ වගේම ඔයගොල්ලෝ තවත් අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි මේ Elegance gel serum moisturizer එක පාවිච්චි කරලා නිසි ප්‍රතිඵල ලබා ගන්න කොච්චර කාලයක් යනවද කියලා. ඉතින් ඕනම නිෂ්පාදනයක් මම හැමතිස්සෙම කියනවා හරි ප්‍රතිඵලයක් ලබා ගන්න. බ්ලීචින් නොවන නිෂ්පාදනයක් නම් විශේෂයෙන්ම හරි ප්‍රතිඵල ලබා ගන්නට ඔයා අනිවාර්යයෙන්ම මේ නිෂ්පාදනයේ දිනපතා අවම වශයෙන් සති 3කට එහා කාලයක් පාවිච්චි කළ යුතුමයි. මොකද ඕනම හොඳ ප්‍රොඩක්ට් එකක රිසල්ට්ස් ගන්න ටික දවසක් යනවා. ඒත් එක්කම තව දෙයක් මතක් කරන්න ඕනේ මේක බ්ලීචින් නිෂ්පාදනයක් නොවන නිසා අර fair and lovely ඇඩ් එකේ වගේ බලාපොරොත්තු වෙන්න එපා. තමන් ඉන්න ෂේඩ් එකෙන් එක පාට ෂේඩ්ස් 5-6ක් ග්ලෝ වෙන තැනක් එහෙම හිතන්න එපා. ඇත්තටම මේ නිෂ්පාදනයෙන් වෙන්නේ ඔයාගේ ඇතුළෙන්ම තියෙන අර ඔරිජිනල් ස්කින් කලර් එක හොඳට පොලිෂ් කර ගැනීමක් කරගන්න තමයි මේ නිෂ්පාදනයෙන් අපිට හැකියාවක් තියෙන්නේ. ඉතින් ඒකත් අනිවාර්යෙන් මතකයේ තබා ගන්න. ඒත් එකම ගොඩක් දෙනෙක් අහලා තිබිච්ච තවත් ප්‍රශ්නයක් තමයි මෙන්න මේ බ්ලීචින් ගාලා ස්කින් එක ඩැමේජ් වෙච්ච ස්කින් එකකට මේ නිෂ්පාදනය සුදුසුද කියලා. ඇත්තටම මේ නිෂ්පාදනය ඕනම ස්කින් එකකට පාවිච්චි කරන්නට පුළුවන්. හැබැයි මේ බ්ලීචින් ගාලා ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා නම් ඇත්තටම කොච්චර හයි එන්ඩ් ප්‍රොඩක්ට් එකක් වුණත් කොච්චර හොඳ ප්‍රොඩක්ට් එකක් වුණත් රියැක්ට් කරන්න පුළුවන්. මොකද මේ ස්කින් එකේ තියෙන ඩැමේජ් භාවය නිසා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම තමන් පාවිච්චි කළාම තමයි බලන්න ඕනේ මේ ස්කින් එක මේ ප්‍රොඩක්ට් එක ස්කින් එකට රියැක්ට් වෙනවද නැද්ද කියලා. මොකද සමහර වෙලාවල් වලට මේ ප්‍රොඩක්ට් එකෙන් ගොඩාක් හොඳ ප්‍රතිඵල දෙන්න පුළුවන්. හැබැයි ගොඩාක් සිවියරි ඩැමේජ් වෙලා තියෙන ස්කින් එකක් නම් මේ සමහර විට රියැක්ට් කරන්නට පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඒ දේත් මතකයේ තබා ගන්න. ඉතින් මෙන්න මේ Elegance Gel Serum Moisturizer එක දැන් ඔයගොල්ලන්ට ලබා ගන්නට පුළුවන්. මෙන්න මේ WhatsApp නම්බරයට කතා කරොත් එහෙමත් නැත්නම් ඒගොල්ලන්ගේ Instagram page එකට යන්න පුළුවන්. මෙන්න මේ Instagram page එකට ගියොත් එහෙම මේ නිෂ්පාදනය ගැන වැඩි විස්තර සහ අනිවාර්යයෙන්ම මේ දේවල් කොහොමද ගෙදරටම ඔයගොල්ලෝ ගෙන්න ගන්න කියන විස්තර උනත් ලබා ගන්නට පුළුවන් වෙනවා. ඉතින් මේ නිෂ්පාදනයේ මිලිලීටර් 200ක Gel Serum Moisturizer අන්තර්ගත වෙනවා. ඒත් එකම මෙහි මිල වෙන්නේ රුපියල් 3500ක්. ඉතින් දැන් ඔයගොල්ලෝ පුනා බලාගෙන ඉන්නේ කොමේ giveaway එකේ විස්තර කියලා. මම කලින් කිව්වනේ ලක්ෂ ගාණක් වටින giveaway එකක් තමයි අද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් Elegance ආයතනයේ second year anniversary එක වෙනුවෙන් තමයි මේ වගේ ඉතාමත්ම විශාල giveaway එකක් සංවිධානය කරලා තියෙන්නේ. විශේෂයෙන්ම ජයග්‍රාහකයන් එක්කෙනෙක්ට නෙවෙයි 5 දෙනෙක්ටම මේ වගේ වටින තෑග්ගක් අපි සූදානම් කරලා තියෙන්නේ. එහෙනම් ගිහිල්ලා බලමු මොකක්ද මේ gift එක කියලා. සුන්දර සිංගප්පූරුවේ තෙදින සංචාරයක් තමයි ඔයගලට giveaway gift එක විදියට හම්බ වෙන්නේ. ඉතින් මේ සඳහා ඔයගලන්ට ගුවන් ටිකට් පත එතකම හෝටල් පහසුකම් ආහාර පාන පහසුකම් මේ සියල්ලත් අන්තර්ගත වෙනවා. ඒ වගේම සිංගප්පූරුවේ සුප්‍රසිද්ධ යුනිවර්සල් ස්ටුඩියෝෙහි දවසක් ගත කිරීමේ අවස්ථාවත් ඔයගලන්ට මේ හරහා ලබා ගන්නට පුළුවන් වෙනවා. ඉතින් මේ කිව්ව ටුවර් එක ඔන්න ඔයාට දිනා ගන්නට පුළුවන්. ලකි විනර්ස්ලා 5 දෙනෙක්ට chance එක තියෙනවා මේ ටුවර් එක දිනා ගන්න. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕනේ ඉතාමත්ම සුළු දේවල් කිහිපයක්. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ Elegance Gel Serum Moisturizer product එක ගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒගොල්ලන්ගේ Instagram page එක මේ තියෙනවා මෙන්න මෙතන. මෙන්න මේ pages කියලාගේ Facebook page එක සහ Instagram page දෙකම ඔයගොල්ලන්ට පුළුවන් follow කරන්න. ඊළඟට ඔයගොල්ලන්ට කරන්න පුළුවන් මෙන්න මේ box එක ඇතුලේ ඔයගොල්ලන්ට ලැබෙනවා මෙන්න මේ වගේ barcode එකක්. මේ වගේ board එකක මේ barcode එකක් සඳහන් වෙනවා. මෙන්න මේ barcode එක සහ මේ නිෂ්පාදනයත් එක්ක ඔබගේ පින්තූරයක් මෙන්න මේ තියෙන WhatsApp number එකට යවන්නට ඕනේ. ඉතින් ඒ යවනකොට අනිවාර්යයෙන්ම මේ Cosmo Beauty YouTube channel එකේ නම සහ සිංගප්පූර් tour එක ඔයගොල්ලෝ දිනන්න කැමති කියන දේත් අනිවාර්යයෙන්ම සඳහනක් කරලා යවන්නත් අමතක කරන්නට එපා. ඉතින් මේ වගේ ඉතාමත්ම සුළු ස්ටෙප්ස් ටිකක් තමයි ඔයගොල්ලන්ට කරන්න ඕනේ මේ වගේ ඉතාමත්ම වටින තෑග්ගක් දිනා ගන්න. ඉතින් මම කලින් කිව්වා වගේ ලකි විනර්ස්ලා 5 දෙනෙක් අපි තෝරනවා. මේ giveaway එක දෙසැම්බර් මාසේ 9 වෙනිදා තමයි අපි ජයග්‍රාහකයන්ව තෝරන්නේ. හරියට මගේ උපන්දිනේ දවසේ තමයි ඔයගොල්ලන්ට මේ gift එක දෙන්නේ. ඉතින් ඉක්මන් කරන්න මේ giveaway එකෙන් ඔයගොල්ලන්ටත් win කරන්න පුළුවන්. Elegance ආයතනයේ second year anniversary එක වෙනුවෙන් තමයි මේච්චර වටින ලොකු giveaway එකක් සූදානම් කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ මේ මම කලින් කිව්ව ස්ටෙප්ස් ටික කම්ප්ලීට් කරලා ඉතා ඉක්මනින් ඒගොල්ලන්ට මේ ක්‍රියේටිව් ෆොටෝ එක සහ ඉතුරු ස්ටෙප්ස් එක කම්ප්ලීට් කරන එක. ඉතින් එහෙනම් මං හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති කියලා ඒ වගේම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.